ආයුබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ මාරි බිස්කට් වලින් ගුලාබ් ජාමුන් හදාගන්න විදිහ. ඔයාලා මේක හැදුවොත් නම් ගෙදර පොඩ්ඩෝ ඉන්නවා නම් බේර ගන්න හම්බ වෙන්නේ ඒ තරම්ම මේක හරිම රසයි. ඉතින් ඔයාලට මගේ වීඩියෝ එක අවසාන වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ description එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? මම අද මෙතන මාරි බිස්කට් පැකට් එකක් අරන් තියෙනවා. කිරි මෙෂරින් කප් එකක් අරගෙන තියෙනවා. මම මෙතන අරගෙන තියෙන ෆ්‍රෙෂ් මිල්ක්. ඔයාලට කිරි පිටි උනත් ගන්න පුළුවන්. සීනි මෙෂරින් කප් එකකුත් අරගෙන තියෙනවා. ඒ වගේම වතුරත් මෙෂරින් කප් එකක් අරගෙන තියෙනවා. මම දැන් භාජනයක් ලිපේ තියලා බිස්කට් ටික දාගන්නවා. දැම්ම ලිප ඕන් කරගන්න එපා. ඊළඟට කිරි ටික දාගන්නවා. මතක තියාගන්න දැම්ම ලිප ඕන් කරගන්නේ නෑ. ඊළඟට බිස්කට් ටික අපි කිරිත් එක්ක හොඳට පොඩි කරගන්න ඕන. මේ බලන්න මෙන්න මේ වගේ අපි බිස්කට් ටික පොඩි කරගන්න ඕන. ඔන්න දැන් මේ වෙලාවේ මම ලිප ඕන් කරගන්නවා. දැන් ඉතින් මේ ටික අපි දිගටම හැදි ගා ගන්න ඕන. මේ බලන්න මෙන්න මේ වගේ ගානට ගුලියක් වගේ එන්න ඕන. එතකොට මේකේ පදම හරි. මම දැන් භාජනයකට හදාගත්ත මිශ්‍රණය දාගන්නවා. මේක නිවෙන්න අපි ටික වෙලාවක් තියාගමු. ඊළඟට මේක හොඳට අතින් අනා ගන්න ඕන. අතේ ඇලෙනවා වගේ තියෙනවා නම් හොඳට පොල් තේ ටිකක් ගාගෙන හොඳට අතින් අනා ගන්න. මේ බලන්න මෙන්න මේ වගේ වෙන්න ඕන. මම දැන් අත් දෙකේ තෙල් ටිකක් ගාගෙන හදාගත්ත ඩෝ එකෙන් පොඩි කොටසක් කඩා ගන්නවා. ඊළඟට මෙන්න මේ වගේ බෝල හදා ගන්නවා. දැන් අනිත් අත උඩින් තියලා හොඳට රවුම් කරගන්නවා. මේ තියෙන්නේ මෙන්න මේ වගේ. මම දැන් තව එකක් හදලා පෙන්නන්නම්.
මේ විදිහට ඔයාලා ඔක්කොම ටික හදාගන්න. ඊළඟට මම භාජනයක් ලිපේ තියලා සීනි ටික දාගන්නවා. වතුර ටිකක් දාගන්නවා. දැන් මේ ටික හොඳට හැඳි ගාගෙන සීනි සිරප් එක හදාගන්න ඕන. මම දැන් ඇඟිලි තොටට ලුණු ටිකක් අරගෙන මේකට දාගන්නවා. දැන් ආයෙම හොඳට කලවම් කරගන්නවා. මෙන්න මේ වගේ සීනි ටික හොඳට දිය වෙලා මිශ්‍රණයේ බුබුලු වගේ මතුවෙනකොට හැන්දට චුට්ටක් අරගෙන අල්ලලා බලන්න ටිකක් කැළෙන ගතියට දැනෙනවද කියලා. එහෙමනම් පදම හරි. මම දැන් භාජනයක් ලිපේ තියලා ඒකට තෙල් ටිකක් දාගන්නවා. තෙල් ටික රත් වෙනකොට හදාගත්ත බිස්කට් බෝල එකින් එක දාගන්නවා. දැන් මේක දෙපැත්ත හරව රන්වන් පාට වෙනකම් බෙද ගන්න ඕන. මේ ගානට ආවට පස්සේ මම මේ ටික තෙලෙන් අයින් කරගන්නවා. ඔයාලා ඔක්කොම ටික මේ විදිහට බෙද ගන්න. මේ වගේ ඔයාලා බෙදගත්ත බිස්කට් බෝල ටික කලින් හදාගත්ත සීනි සිරප් එකට දාගෙන ඇතුළට පැණි උරා ගන්නකන් ටික වෙලාවක් තියාගන්න. මේ තියෙන්නේ මම මාරි බිස්කට් වලින් හදාගත්ත ගුලාබ් ජාමුන් ටික. මේකේ රස නම් කියලා වැඩක් නැහැ. හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා බලලා රසයිද කියලා මට කමෙන්ට් එකකින් කියන්නකෝ. ඒ වගේම මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතෙන් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.